මිනිස්සෙක්වා මේ ඊළඟ වීඩියෝ එක තියෙන අපි බලමු ඉතුරු ටික මේ වීඩියෝ එක කමන්න අපි බලමු. නැත්නම් දීගේ වැඩි වෙන වීඩියෝ එක. ඕකේ. ඉතුරු ටික. මොකද්ද? අම්මට පොඩි එකෙක් කනවා. මොන ඕ මුගේ ආච්චිගේ වගේ නෙමෙයි. කනවා බං. අනේ නිවුණු දෙන එකෙක්ද? නෑ උලන්නේ නෑ ෂේ. මගුලකට කලින් අරන් ගිය පොඩි එකක් දන්නේ නෑ දැන් අපි බලමු ඒකවත් පොඩි උන් මිසිං වෙලා තිබ්බේ නෑ. ඕකේ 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 බ්‍රෝ. අඩෝ ඌ බං. මේ පොඩි එකා විතරයි මිසිං හරිද? මේ දෙන්න ඉන්නවා. ඉන්න පොළ තුන් දෙනා ඉන්නවා හරි. තුන ඉන්නවා. ෂේප්. Bumblebee will help you boost your productivity. Whether it's a අපි ආයෙත් ඉවසමු. ආයෙත් You ඉවසමු. can generate a Bro. 3D model simply by describing ඕකේ. ඇල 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 ඇල. ඕකේ. 4 5 6 7 8 9 10 11. එතකොට අර අර අරන් ගිය පොඩි එකා දැන් කන්නේ බං. පව්. බං මොනාද කන්නේ ඔය? මොන ගඳ පරේ. අඩේ. ඕකේ ආච්චිට. ඒ කියන්නේ බය වෙන්නේ නැතුව කියන්නේ. රූම් වල අවුලක් තිබ්බේ නෑ හරිද අපිට ලයිට්ස් ඔෆ් කරන්න පුළුවන්. අරක එළිය අවුලක් තිබ්බේ අර ඌත් දන්නේ නෑ නේ මෙතනින් ගිය එකපාරට බෝම් ගාගෙන. දැන් මොකක් වෙයිද දන්නේ නෑ. ගාගෙන. ලයිට්ස් ඔෆ් කරන්න පුළුවන් රූම් වල අවුලක් තිබ්බේ නෑ. අවුලක් තිබ්බේ නෑ? තිබ්බේ නෑ. ඇයි තිබ්බේ? නයිස්. නයිස්. ආ, නයිස්. ඒක හොඳයි, ඒක 12 වෙනි දවස. තව 18ක් තියෙනවා නේ එතකොට. මේ කාමරේ අවුලක් නෑ. අවුලක් තිබ්බේ නෑ කියන්නේ අවුලක් තිබ්බේ අර කියන්නේ. ඇනෝලි තියෙන්නේ නැත්තමයි නේ තියෙන්නේ. ඒ මොකද ඒ? ඒ ටීවී එකත් හොල්මන් කරන්නේ. වහපන් දොර. ලයිට්ස් ඔෆ් නෙමෙයි පර්ජ් කරපන්. Purge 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 purge. කාමරේ එක සීන් එකක් තිබ්බේ. නයිස්. සූ පාරක් දෙන්න සූ පාරක් දෙන්න. සූවි. චැට් එකේ ලයිව් එකක් නෙමෙයි නේද? මං ළඟදිම ලයිව් එකක් එන්නම් හරිද? සූවි. මං ළඟදිම ලයිව් එකක් එන්න. ඉන්නකෝ පොඩ්ඩක් ඉන්නකෝ. ඒ ලයිව් එක තමයි අද තියෙන්නේ. මේක තමයි. ලයිට් ඔන් කරේ නෑනේ බෝඩ් එක. ලයිව් වෙනවා ලයිව් වෙනවා. දැන් මාසයක් ලයිව් කරේ නෑනේ. නෑ දැන් අපි ආයෙ ලයිව් කරමු ගියා ඉස්සරහට හරිද? ආ මල්ලි කොහොමද වෙදන්න ඇවිල්ලා මං වාට්ටුවල බේත් ගන්න ආවද? මං පිච්චිලාද මං ඉන්නේ? ඈ? පිච්චිලා ඇවිල්ලා කල්පනා කරන කවුද මට ගිනි තිබ්බේ කියලා එහෙම සීන් එකක් කල්පනා කරනවා නේ. ඒක තමයි. නෑ නෑ එහෙම කල්පනා කරන්නේ නෑ. එහෙම කල්පනා කරන්නේ නෑ. එහෙම කල්පනා කරන්නේ නෑ ඩයල් එක. මෙන්න මේ ටීවී එකනේ කලින් වැඩ කරේ. හා තමයි හර්ක්. උලන්නේ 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 ෂේ. අර ලයිට් එකට බය වෙනවා බං මොකක් හරි බලන් ඉන්නයි කියලා බං. මේ දවස් තුනක් මෙන්න මේකේ වීඩියෝ එකක් කරන්නේ. මෙහෙම. ටික හරි කරන්න බං. අවුලක් නෑ ලයිට්ස් ඔෆ් කරන්න පුළුවන් නේ අපිට. කාමර වල අවුලක් නෑ මචං ලයිට්ස් ඔෆ් කරන්න පුළුවන් හරිද? අපි දැන් ලයිට්ස් ඔෆ් කරමු. ඇලන් මේක බලයිද මගේ වීඩියෝ එක? ඕකේ ඕකේ. වෙන්ඩින් මැෂින් එක මෙතනට දාලා මේ කියන්න බෑ මෙන්න පොඩි එකක් තියෙනවා මං ලිෆ්ට් එක යන්න ඕනේ. අන්න ලයිට් එක ඔෆ් වුණා. හලෝ. අනේ අනේ කොහෙද මං ඔබන්න ඕනේ මොකද්ද ඔබන්න ඕනේ? ආ ඔය යන්නකෝ මං ලිෆ්ට් එක මම කිව්වා ඔය රතු පාට මොකක් ලයිට් එක තියෙන මගුලට යන්න එපා කියලා. දැන් හරිනේ කො මොන ආ මුස්ලි එක ලිෆ්ට් එකක් දාන්න. ඈ ආ ආ පොඩි උන් අවුලක් නෑ නේ පොඩි උන්. නෑ නෑ මං හිතන්නේ අවුලක් නෑ මං ආයි පල්ලෙහාට යන්න ඕනේ නේ. අවුලක් නෑ නේ. හරි හරි මේ ඊළඟ වීඩියෝ එක හමු. නේද? වීඩියෝස් කෑ දෙකක් තුනක් දාලා. මොකක්ද දාලා. කොහොම හරි ඇලන්ගේ පිටෙන් තමයි. කොහොම හරි ඊළඟ තව මේක ඉතුරු ටික බලන්න. ඊළඟ වීඩියෝ එක. ඕකේ..